ආයුබෝවන් කොහොමද ඔයාලට? අපි අද මේ වීඩියෝ එකෙන් හදන්න යන්නේ පිපිඤ්ඤ වලින් අමුවෙන් රසවත් සලාදයක්. සලාදය හදන්න පිපිඤ්ඤ තෝරගනිද්දි අනිවාර්යයෙන්ම ටිකක් අලුත් වගේම ටිකක් ලා පිපිඤ්ඤ ගෙඩියක් තෝරගන්න ඕනේ. එහෙම නැත්නම් පොඩි තිත්ත රසයක් වගේ ඇවිල්ලා ඒක එච්චර ප්‍රියමනාප නොවෙන්න පුළුවන්. මුලින්ම අපි මේ වගේ නැට පැත්තෙන් පොඩි පෙත්තක් කපලා චුට්ටක් අතුල්ලා හොඳට කිරියවන්න ඕනේ. නැත්තම් අපිට තිත්ත රසය එන්න පුළුවන්. ඊළඟට මේ වගේ හොඳට පොතු යවන්න ඕනේ. ගොඩක් ලා පිපිඤ්ඤ ගෙඩියක් ගන්න තමයි වඩාත්ම හොඳ. ඒ වගේ තමයි ඔය කඩලා දවස් දෙක තුන පරණ වුණාට පස්සේ මේකෙන් එන නියම රසට අපිට හදා ගන්න බැරි වෙනවා. ඒ වගේ තමයි හොඳට තිත්ත අරින්න ඕනේ අර වගේ නැට්ට ගාවෙන් පෙත්තක් කපලා. නැත්තම් අපිට තිත්ත රසයක් දැනෙන්න පුළුවන්. ඊළඟට පිපිඤ්ඤ ගෙඩිය මේ වගේ කුඩාවට කපලා මේ වගේ දෙකට පලන්න. ආයෙත් මේ වගේ දෙකට පලලා ඇතුලේ තියෙන ලොඳේ අයින් කරන්න ඕනි. අපිට ඒකත් විසි කරන්න එපා. ඒකට ලුණු චුට්ටක් ඉහලා අපිට ආහාරයට ගන්න පුළුවන්. ඒකත් ඉතාමත් රසවත් වගේම ගුණදායකයි. ඔය ગેස්ට්‍රයිටිස් තියෙන අයට ඒ ලොඳේ ඉතාමත්ම ගුණදායක දෙයක්. අපිට ඒක සලාදෙට යොදා ගන්න බැරි වුණාට අපිට ලුණු ටිකක් දාලා ඒක වෙනම කන්න පුළුවන්. ඊළඟට අපි කපාගත්තු මේ වගේ පිපිඤ්ඤ ටික සිහින්වට කොටු හැරයට කපා ගන්න. ඕගොල්ලන්ට කැමති විදිහකට පෙති හැඩයට හරි කොටු හැඩයට හරි කපා ගන්න පුළුවන්. ඊළඟට අපි කපාගත්තු අමු මිරිස් ටිකක් එකතු කරන්න. ඊළඟට ලොකු ලුණු අවශ්‍ය ප්‍රමාණයට ගන්න පුළුවන්. ඊළඟට තක්කාලි. ඊළඟට දෙහියුෂ. දෙහියුෂ රස අනුව තමයි යොදන්න ඕනේ. ඔයාලා කැමති ප්‍රමාණයට යොදන්න. ඒ වගේම තමයි තක්කාලි අනිවාර්යයෙන්ම තියෙනව නම් තමයි හොඳ. මොකද තක්කාලි වලින් ලස්සන පාටක් එනවා. ඊළඟට ගම්මිරිස් කුඩු සල්පයක් එකතු කරගන්න. ඊළඟට ලුණු කුඩු. ඊළඟට මිටි කිරි සල්පයක් එකතු කරගන්න. මේ වගේ කවලම් කරන්න අපි කෑම මේසෙට පිළියෙල කරන්න ඉතාමත් ආසන්න වෙලාවකදී මේ වගේ මිශ්‍ර කරගන්නව නම් තමයි වඩාත්ම හොඳ. යන්නේ නැත්තම් පිළිණු වෙන්න පුළුවන් නිසා. මොකද අමුවෙන් පොල් කිරිනේ අපි මේ එකතු කරන්නේ. ඒ වගේම අපේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ගොඩාක් ස්තුතියි එහෙනම් වීඩියෝ එක බැලුවට. අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.